මාව වට්ටන්න නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. මම දැන් තුනට ගාිනවා, තුනට ගාින්න ඉස්සෙල්ලා මාව නිදහස් කරේ නැත්තම් බලා ගන්න පුළුවන්. කුඩු කරනවා මේවා. 1 2 3 4 5 කැට වැඩ කරන්න එපා හලෝ. ප්ලීස් මාව මුදා ගන්න. යන තැනකට මාවත් රැගෙන යන්න. දැක්ක නේද? මං ඔයාට කිව්වේ මේක විනෝදජනක වැඩක් වෙයි කියලා. විනෝදයි? ගොම ගොඩක් අස්සේ ඉන්න එක විනෝදද? පොඩ්ඩක් ඔළුව ඔබාගෙන බලන්න. ලොකු අයියේ, ඔයා ඔටෝනේ මැනුවල් නෙමෙයිනේ. ඇයි එහෙම ගහන්නේ සත්තුන්ට? සින්දුව කිව්වා හරි නෑ. හරි නැත්තම් නවත්තන්න කිව්වා නෑ ඉවරනේ. ඔය හොඳ 1900 බර ගණන්. බ්ලූටූත් පරාදයි මේවට. මේ ඇටේ බ්ලූටූත් වලට වඩා හොඳයි. ඒ මාර සීන් එක මේක වැඩ කරනවනේ අප්පා. හරක වුණාට එච්චරටම ගොන් නෑ. මාව වට්ටන්න නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. මම දැන් තුනට ගාිනවා, තුනට ගාින්න ඉස්සෙල්ලා මාව නිදහස් කරේ නැත්තම් බලා ගන්න පුළුවන්. කුඩු කරනවා මේවා. 1 2 3 4 5 කැට වැඩ කරන්න එපා හලෝ. ප්ලීස් මාව මුදා ගන්න. යන තැනකට මාවත් රැගෙන යන්න. දැක්ක නේද? මං ඔයාට කිව්වේ මේක විනෝදජනක වැඩක් වෙයි කියලා. විනෝදයි? ගොම ගොඩක් අස්සේ ඉන්න එක විනෝදද? පොඩ්ඩක් ඔළුව ඔබාගෙන බලන්න. ලොකු අයියේ, ඔයා ඔටෝනේ මැනුවල් නෙමෙයිනේ. ඇයි එහෙම ගහන්නේ සත්තුන්ට? සින්දුව කිව්වා හරි නෑ. හරි නැත්තම් නවත්තන්න කිව්වා නෑ ඉවරනේ. ඔය හොඳ 1900 බර ගණන්. බ්ලූටූත් පරාදයි මේවට. මේ ඇටේ බ්ලූටූත් වලට වඩා හොඳයි. ඒ මාර සීන් එක මේක වැඩ කරනවනේ අප්පා. හරක වුණාට එච්චරටම ගොන් නෑ.